ආයුබෝවන් සුබ දවසක්. ඉතින් ඔයගොල්ලන්ට පොරොන්දු වෙච්ච විදිහටම මම බෝඩ් ප්‍රොජෙක්ට් එක පටන් ගත්තා. ස්මාර්ට් බෝඩ් ප්‍රොජෙක්ට් එකේ පයිලට් වර්ෂන් එක, ඒ කියන්නේ ඩමියක් සාම්පල් එකක් සකස් කරලා කොහොමද මේක ඔරොත්තු දෙන්නේ, කොහොමද මේක කරන්න පුළුවන් දෙයක්ද කියන දේ ස්මාර්ට් කාඩ් සිස්ටම් එක දක්වාම සාම්පල් එකක් විදිහට පයිලට් ප්‍රොජෙක්ට් එකක් විදිහට කරන්නට ඉතා අඩු වියදමකින් කරන්නට සූදානම් වෙනවා. මේ සාර්ථකුණොත් මේකම ඇප්ලයි කරන්න මම උත්සාහ කරනවා ඉදිරි වැඩ කටයුතු වලට. ඉතින් මේ වැඩ කටයුත්තට සම්බන්ධ වෙනවා මාත් එක්ක විශේෂ පුද්ගලයින් දෙදෙනෙකු. එකයිකු තමයි සම්පත් දිබුල්ගස් තැන්න, ඔබ දන්නව රසදීම් විදුලිය නිර්මාණය කළා වගේම කුණු ප්‍රශ්නයට යන්ත්‍රයක් හදපුවේ නිර්මාණකරුවා, පේටන් 14කට අධික ප්‍රමාණයක් තියෙන නිර්මාණකරුවෙකු. ඉතින් එතුමා විශේෂයෙන්ම සම්බන්ධ වෙලා කිව්වා ඕනෑම වෙලාවක එතුමාගේ යාඩ් එකේ මේ නිර්මාණය කරන්න පුළුවන් අවශ්‍ය බඩු ටික විතරක් අරන් එන්න කියලා. ඒ වගේම අනුරාධපුරයේ අපේ ස්වාමින් වහන්සේ නමක් මාත් සමග සම්බන්ධ වුණා. උන්වහන්සේ තමයි සම්පූර්ණයෙන්ම සෝලා පද්ධතිය සම්බන්ධ කාරණා සහ ඒ ඉලෙක්ට්‍රොනික වැඩ කටයුතු වලට සම්බන්ධ උපදෙස් සහ ඒ කාරණාව සිද්ධ කරන්න. ඉතින් අපි 3 දෙනාගේ එකතුවක් විදිහට තමයි මේ නිර්මාණය කෙරෙන්නේ. යම්කිසි හේකින් මට දුර ප්‍රශ්නයක් ඇති වුණොත් මගේ හොරණ ප්‍රදේශයේ ගම් ප්‍රදේශයේ කරන්නට බලාපොරොත්තු වෙයි. ඉතින් මේ කටයුත්තේදී මම සම්පූර්ණයෙන්ම ගංගාරාමයේ ආශ්‍රිතව තියෙන බේරවැවත්, ඒ වගේම නිලුම්කුල් ආශ්‍රිතව තියෙන බේරවැවත් මේ කටයුත්තට සුදුසුද කියන එකත් හොයලා බැලුවා. ඉතින් ඒකට මම සම්පූර්ණම පැය 3කට අධික ප්‍රමාණයක් සම්පූර්ණ බේරවැව වටේම ඇවිද්දා මේකෙදි බොහොම හිතර දුක කාරණා ගොඩක් දකින්න ලැබුණා. ඒක මොන ආණ්ඩුවෙන් ආවත් අනිවාර්යයෙන්ම සකස් කළ යුතු දේවල් රාශියක් දැක්ක. ඉතින් මේ දේවල් එක කොහොමද මේ ව්‍යාපෘතිය පටන් ගන්නෙ, කොහොමද මේ ව්‍යාපෘතිය අද ඉඳන් සතියක් දෙකක් ඇතුළත නිර්මාණය කරන්නේ කියන දේ ඔබට බලා ගන්නට අවශ්‍ය නම් මගේ අනිත් නාලිකාවත් එක්ක සම්බන්ධ වෙන්න. මොකද ගගන ප්‍රතාප නාලිකාවේ ගොඩක් ඉන්නේ ජ්‍යොතිෂ්‍ය සහ ඒ කටයුතුත් එක්ක ඉන්න. ඉතින් ඔවුන්ට බාධාවක් වෙනවා නිරන්තර මේ නව නිර්මාණ කටයුතු සහ ඒ දේවල් කරන නිසා. ඉතින් මම ඒකට තෝරගත් අලුතෙන් නාලිකාවක් මාර්යා නමින් මම නාලිකාවක් පටන් ගන්නවා. මොකද ඒ අන්වර්ථ නාමය හරහා තමයි මම ජනගත වෙන්නේ. ඉතින් ඒ නිසා අලුත් චැනල් එකට එකතු වෙන්න. ඒ චැනල් එකේදී ඔයගොල්ලන්ට බලන්න පුළුවන් කොහොමද මේ නව නිර්මාණය පියවරෙන් පියවර බෝට්ටුව නිර්මාණය වෙන්නේ, කොහොමද ස්මාර්ට් කාඩ් සිස්ටම් එකක් දක්වා ඒ GPS හරහා කොහොමද ඇප් එකක් දක්වා මම මේක ඩිවලොප් කරන්න කියන එක බලා ගන්න අවශ්‍ය අයට පුළුවන් පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පළවෙනි කමෙන්ට් එකේ මම අලුත් චැනල් එකේ ලින්ක් එක දානවා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම පළවෙනි වීඩියෝ එක මම කොහොමද බේරවැව වටේ ගිහිල්ලා මේ දේවල් අධ්‍යයනය කළේ, ඒ වගේම මොන විදිහටද මේක සකස් කරන්න උත්සාහ කරන්න කියන දේ ඔයගොල්ලොත් එක බෙදා ගන්න. ඒ වගේම දක්ෂතා තියෙන අය අනිවාර්යයෙන් මේකත් එකතු වෙන්න. ඔයගොල්ලන්ගේ අදහස් අවශ්‍යයි මේ නිර්මාණය කරයි යනකොට මට විවිධ අවශ්‍යතා ඇති වෙනවා, උදව් අවශ්‍ය වෙනවා. ඉතින් එතකොට ඔබේ අදහස් මට බොහෝ වටිනවා. ඉතින් ඒ නිසා මේ නාලිකාවත් එක්ක ඉන්න රටට දෙයක් කරන්න කැමති, අලුත් නිර්මාණ කරන්න කැමති, රට වෙනුවෙන් දෙයක් කරලා ඒක රටේ දියුණුවට යොදවන්න කැමති නිර්මාණශීලී පිරිස් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඔබ සියලු දෙනාට මගේ නව නාලිකාව විවෘතයි. ඒ නිසා බොහොම ආදරයෙන් සාදරයෙන් ඉල්ලා සිටිනවා අලුත් නාලිකාවත් එකතු වෙන්න. පහත ලින්ක් එකෙන් එකතු වෙලා අලුත් බෝඩ් ප්‍රොජෙක්ට් එක කොහොමද කෙරෙන්නේ කියන එක ගැන බලන්නට ආරාධනා කරන ඔබ සැමට ස්තුතියි.